සුබ දවසක්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ DILAA YouTube channel එකත් එක්ක. YouTube කරන කෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි ඔයාලා දාන වීඩියෝස් මොන දවසටද අප්ලෝඩ් කරන්නේ, මොන ටයිම් එකටද අප්ලෝඩ් කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ එක එක්කෙනා කියන දේවල් අහන්න නැතුව ඔයාගේ channel එකට match වෙන ටයිම් එක ඔයාටම හොයාගන්න පුළුවන් ක්‍රමයක් ගැන. හරි, අපි තවත් කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට අපේ channel එකෙන් YouTube සම්බන්ධ වගේම Android tricks සම්බන්ධ වීඩියෝස් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඔයා තාමත් අපේ DILAA YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා bell icon එකත් all දාලා තියාගන්න. එතකොට අලුතෙන් දාන වීඩියෝස් ඔයා ළඟටම ගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයා ෆෝන් එකේ YouTube කරන කෙනෙක් නම් ඔයා ගාව තියෙන්න ඕන ඇප් එකක් තමයි YouTube Studio කියන ඇප් එක. එහෙම නැතුව ඔයා PC එකකින් කරනවා නම් ගැටලුවක් නැහැ. normally ඔයාට Chrome එක හරහා YouTube Studio එකට ගිහින් ඒ දේවල් කරගන්න පුළුවන්. හරි, ඔයා මුලින්ම කරන්න ඕනේ YouTube Studio එක ගොඩ කාලෙකින් අප්ඩේට් කරලා නැත්නම් ඔයා අප්ඩේට් කරගන්න. අප්ඩේට් කරලා මෙන්න මේ විදිහට ඇප් එකට එන්න. හරි, YouTube Studio එකට ආවට පස්සේ dashboard එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන පහලින් option කිහිපයක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා මැද තියෙන analytics කියන option එකට එන්න. හරි, දැන් ඔයාලට මෙතන උඩින්ම research overview content audience revenue වගේ option කිහිපයක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාගේ revenue කියන option එක enable වෙන්නේ ඔයාගේ channel එකට monetization හම්බුනාට පස්සේ. හරි, ඊට පස්සේ ඔයා එන්න මෙතනින් audience කියන tab එකට. audience කියන එකට ආවට පස්සේ ඔයාලට මෙතන පහලින් chart එකක් බලා ගන්න පුළුවන්. ඔයා එන්න ඒකට touch කරන්න. දැන් මම මේ ගැන ටිකක් ඔයාලට පැහැදිලි කරන්න. හිතන්නකෝ දැන්ට ඔයාගේ channel එක subscribe කරපු subscribersලා ප්‍රමාණයක් ඉන්නවනේ. අන්නේ subscribersලා ප්‍රමාණය මොන වෙලාවටද YouTube එක තුල active ඉන්නේ කියලා මෙන්න මේක හරහා ඔයාලට idea එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන උඩින්ම සතිය දවස් 7 බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තෙන් time එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන පේනවා පහලින් color dots වගේක් තියෙනවා. ලා පාටේ ඉඳන් තද පාට වෙනකම්. ඉතින් මෙන්න මේ ගොඩක්ම ලා පාටකින් අදහස් වෙන්නේ ඒ වෙලාව තුල YouTube එක තුල රැඳිලා ඉන්න ප්‍රමාණය ගොඩක්ම අඩුයි කියන එක. ඒ වගේම දවල් 12ත් හවස 6ත් අතර ටයිම් එක තුල ඇවරේජ් මට්ටමක පිරිසක් YouTube එක තුල ඉන්නවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන හවස 7ත් 10ත් අතර වගේ ටයිම් එක තුල ගොඩක් හොඳ මට්ටමේ පිරිසක් YouTube එක තුල ඉන්නවා කියලා මගේ මේ DILAA YouTube channel එකට අනුව ඔයාලට බලා ගන්න පුළුවන්. මේ channel එකට අනුව වැඩි පිරිසක් YouTube එකේ ඉන්නේ හවස 7ත් 10ත් අතර ටයිම් එකේ වුණාට අපිට ඩිසයිඩ් කරන්න බෑ මේ ටයිම් එකේමයි අපේ කන්ටෙන්ට් එක දාන්න ඕනේ කියලා. උදාහරණයක් විදිහට මේ ටයිම් එක තුළ ඉන්න ඔඩියන්ස් එක සමහර විට Telegram එකක් බලන්න ආපු අය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් live match එකක් වගේ බලන්න ආපු අය වෙන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී හොඳට මතක තියාගන්න ඕනේ දෙයක් තමයි මේ ටයිම් එකට ඔයා දාන කන්ටෙන්ට් එක මොකක්ද කියලා වගේම ඔයාගේ කන්ටෙන්ට් එකේ ටොපික් එක මොකක්ද කියලා. හිතන්නකෝ ඔයා එන්ටර්ටේන්මන්ට් වගේ දෙයක් කරනවා කියලා. එතකොට ඔයා 6ට නෙමෙයි 10ට දැම්මත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ වීඩියෝ එක ඔඩියන්ස් එක බලනවා. මොකද මිනිසුන්ට එන්ටර්ටේන්මන්ට් කියන එකට වෙලාවක් නැහැ. එයාලට හිතෙන වෙලාවක එයාලා බලනවා. නමුත් ඔයා এডুকেෂන් වගේ දෙයක් කරනකොට 8ට 10ට වගේ දැම්මොත් ඔයාගේ වීඩියෝ එක බලයිද කියලා හිතන්න අමාරුයි. මොකද මම අර කලින් කිව්වා වගේ ඒ ඔඩියන්ස් එක ඒ වෙලාව තුල වැඩිපුරම ඉන්න පුළුවන්. එක්ක Telegram එකක් හරි නැත්නම් මූවි එකක් හරි එහෙම නැත්නම් මැච් එකක් හරි බලන්න වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දේවල් බලන්න ආපු කෙනෙක් ඒ අතරේ এডুকেෂන් වගේ එකක් බලන්න තියෙන සම්භාවිතාව ගොඩක්ම අඩුයි. ඉතින් මගේ channel එකට අනුව මට වීඩියෝස් දාන්න හොඳම ටයිම් එක තමයි මෙන්න මේ average viewersලා ප්‍රමාණයක් ඉන්න ටයිම් එක. ඒ කියන්නේ හවස 3ත් 5ත් අතර වගේ ටයිම් එකට මට වීඩියෝස් දානවා නම් ගොඩක් හොඳයි. මොකද මගේ content type එක education පැත්තට ගොඩක් බර නිසා රෑ 8ට 10ට දැම්ම කියලා මිනිස්සු බලන්න යන්නේ නැහැ. ඒ නිසා 4ට හරි 5ට හරි වීඩියෝස් දැම්මොත් මගේ වීඩියෝස් ඉක්මනින්ම රීච් වෙනවා. මොකද ඒ ටයිම් එකට YouTube එක තුල ඉන්නේ සාමාන්‍ය ඔඩියන්ස් එකක් හින්දා. ඉතින් මාත් වෙනදාට වීඩියෝස් අප්ලෝඩ් කරන්න මෙන්න මේ ටයිම් රේන්ජ් එක අතරතුර. ඉතින් ඔයාටත් පුළුවන් මේ විදිහට ඔයාගේ YouTube channel එකේ chart එකට ගිහිල්ලා ඔයාගේ වීඩියෝස් content එකට අනුව ඔයාට සුදුසු වෙලාවක් තෝරගෙන ඒ වෙලාවට හැමදාම වීඩියෝස් අප්ලෝඩ් කරන්න. ඉතින් යාළුවනේ මම හිතනවා අද වීඩියෝ එකෙන් කියපු දේවල් වලට තේරෙන්නේ නැති කියලා. වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. අනිත් අයටත් දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරි, ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.